ආයුබෝවන් අපේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මේ වගේ රසවත්ම ආහාර පහසුවෙන් නිවසේදීම හදන හැටි ඉගෙන ගන්න මේ වීඩියෝ එක පහළ තියෙන subscribe button එකයි ඊට එහා පැත්තේ තියෙන පුංචි සීනුවයි ඔබලා අපේ channel එකට එකතු වෙන්න. අද අපි එළවලු රොටි හදන්නයි යන්නේ. අපි බලමු එළවලු රොටි හදන්න අපිට මොනවද ඕනි කරන්න කියලා. මුලින්ම එළවලු රොටියේ ඩෝ එක හදා ගන්න ඕනේ. ඒකට මම පාන් පිටි කෝප්ප දෙකක් අරගන්නවා. ඊළඟට ඒකට බේකින් සෝඩා බිඳුවක් වගේ ලුණු තේ හැඳි 3 කාලකුයි මම දාගන්නවා. මේ තමයි පාන් පිටි ඩෝ එක හදා ගන්න ගත්තු ද්‍රව්‍ය ලයිස්තුව. දැන් මේ ඔක්කොම ටික හොඳින් මිශ්‍ර වෙනකම් අතින් කලවම් කරගමු. ඒ ටික හොඳට මිශ්‍ර වුණාට පස්සේ ඒකට අපි පොල් තෙල් මේස හැඳි එකමාරක් දාගන්නවා. ඊළඟට වතුර කෝප්පෙන් ටික ටික දදා පිටි ටික හොඳට එකතු වෙනකම් අනා ගන්න ඕනේ. මට මේ ඩෝ එක අනාගන්න වතුර කෝප්ප 3 කාලක් විතර ගියා. යාළුවනේ, මෙතනදී වැදගත්ම දේ තමයි ඔයාලා පිටි මැනපු කෝප්පෙම වතුරත් මැනලා අරගන්න. දැන් අතට පොල් තෙල් ටිකක් දාගෙන තවත් විනාඩි 6-7ක් විතර හොඳට මේක අනාගන්න. එතකොට තමයි මේ ඩෝ එක හොඳට සොෆ්ට් වෙන්නේ. ඊට පස්සේ තව පොල් තෙල් ටිකක් අතට මේ විදිහට අරගෙන ඩෝ එක වටේටම හොඳට ගාගන්න. ඊළඟට මේක පැය 2ක් පියනකින් වහලා තියාගන්න. මේ වෙලාවේදී අපි එළවලු රොටි පිරවුම හදාගන්නයි යන්නේ. අපි බලමු ඒකට මොනවද ඕනේ කරන්න කියලා. ලීක්ස් ග්‍රෑම් 100ක්, පොඩියට කපාගත්ත කැරට් අලයක්, කෝවා ග්‍රෑම් 100ක්, පොඩියට කපාගත්තු කරපිංචා, ලොකු ලූණු, කරද මුංගු, කරාබු නැටි, කහ කුඩු, කෑලි මිරිස්, මස් කරි 3-5, ලුණු කුඩු, ගම්මිරිස් කුඩු, තම්බගත්ත අල. මේ තමයි පිරවුම හදාගන්න ඕන ද්‍රව්‍ය ලයිස්තුව. මුලින්ම අපි තම්බගත්ත අල ටික කෑලි හිටින විදිහට පොඩි කරගන්න ඕනේ. මම ඒකට ගෑරුප්පුවක් පාවිච්චි කරනවා. ඔන්න දැන් ඒ ටික පොඩි කරගෙන ඉවරයි. ඊළඟට ගම්මිරිස් ඇට ටික මේ වගේ වංගෙඩියට දාලා හොඳට කුඩු කරගන්නවා. ඒ ටික හොඳට කුඩු වුණාම ඒකට කරද මුංගු කරාබු නැටි ටිකක් දාලා හොඳට කොටා ගන්නවා. දැන් අපි ඒ ඔක්කොම ටික පැත්තකින් අරන් තියා ගන්නවා. ඊට පස්සේ තාච්චිය ලිපේ තියලා ඒකට පොල් තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික හොඳට රත් වෙද්දී අපි කපාගත්ත කරපිංචා ටික ඒකට එකතු කරනවා. ඒක ටිකක් වැදෙද්දී ඒකට කපාගත්ත ලූණු ටිකත් එකතු කරනවා. ඒ ටිකක් වැදෙද්දී මේකට අපි කපාගත්ත කැරට් ටික දාගන්න ඕනේ. ඒ ටිකක් කලවම් කරලා ඊළඟට ඒකට මම ලුණු කුඩු ටිකක් එකතු කරලා ඔක්කොම ටික හොඳට කලවම් කරගන්නවා.
දැන් මම මේකට ගෝවා ටික එකතු කරගන්නවා. ඊළඟට ඒ ටිකත් හොඳට කලවම් කරගමු. මේ ටිකට ටිකක් වෙලා තෙම්පරාදු වෙන්න දීලා ඒකට ලීක්ස් ටිකක් දාගන්නවා. දැන් මම ඒ ලීක්ස් ටිකත් හොඳට මිශ්‍ර කරගන්නවා. මේ ඔක්කොම හොඳට මිශ්‍ර වුණාම ඉතුරු ලුණු කුඩු ටිකත් අපි මේකට දාගමු. දැන් මේ ටිකත් හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් මේ ටිකට විනාඩියක් දෙකක් හොඳට තෙම්පරාදු වෙන්න දෙන්න. ඊළඟට අපි මේකට මස් කරි 3-5 ටිකයි, කෑලි මිරිස් ටිකයි, කහ කුඩු ටිකයි එකතු කරගන්නවා. මම දැන් මේ ඔක්කොම ටික හොඳට කලවම් කරගන්නවා. දැන් මේ ටික හොඳටම තෙම්පරාදු වෙලා තියෙන්නේ. ඊළඟට අපි ඒකට තඹගත්ත අල ටික දාගන්නවා. ඒ ටිකත් අපේ මිශ්‍රණය එක්ක හොඳට කලවම් කරගන්න ඕනේ. මේ ඔක්කොම ටික හොඳට කලවම් වුණාට පස්සේ ඒකට අපි කොටාගත්ත ගම්මිරිස්, කරදමුංගු, කරාබු නැටි ටිකත් එකතු කරගන්නවා. දැන් ඒ ටිකත් මම කලවම් කරගන්නවා. ඔන්න දැන් අපේ පිරවුම ලෑස්ති. ඊළඟට මම ලිප ඕෆ් කරලා මේ ටික නිවෙන්න පැත්තකින් අරන් තියාගන්නවා. මේ එළවලු ගොඩක් තැම්බෙන්න ඕනේ නෑ. මොකද එළවලු රොටිය පුච්චද්දි ආයෙත් ඒවා තැම්බෙන නිසා. ඔන්න දැන් පැය 2ක් වහලා තිබ්බ ඩෝ එක අපි අරිනවා. ඊළඟට අතට පොල් තෙල් ටික දාගෙන විනාඩි 5ක් 6ක් ඩෝ එක හොඳට නීට් කරගන්න ඕනේ. මේ විදිහට ඩෝ එක නීට් කරද්දී ඒක හොඳට සොෆ්ට් ගතියට එනවා. මෙහෙම නීට් කරගත්තට පස්සේ පොල් තෙල් ටිකක් ඩෝ එකේ වටේට ගාලා තවත් පැය 2ක් පියනකින් වහලා අරන් තියාගන්නවා. දැන් පැය 2කට පස්සේ වහලා තියපු පියන ඇරලා ඩෝ එක පොඩි කරගන්නේ නැතුව මෙහෙම අරගෙන බෝල ටික කඩා ගන්න ඕනේ. මේ විදිහට මම ඔක්කොම බෝල ටික කඩා ගන්නවා. ඊළඟට මම මේ වගේ ලොකු පිගානක් අරගෙන ඒකට පොල් තෙල් ටිකක් දාලා පිගානේ හැමතැනම හොඳට ගා ගන්නවා. ඊළඟට එක පිටි බෝලයක් අරගෙන මේ වගේ තියලා අතින් දෙපැත්තට ඈත් කර කර රොටියක් වගේ හදා ගන්නවා. මේ වගේ ප්‍රමාණයට රොටිය හැදුනට පස්සේ කෙළවර වල් වලින් අල්ලලා පස්සට ඇද ඇද තවත් රොටිය ලොකු කරගන්නවා. ඔයාලා හදාගන්න බලාපොරොත්තු වෙන එළවලු රොටිය ප්‍රමාණය මත මේ රවුමේ ප්‍රමාණය අඩු වැඩි කරගන්න. දැන් මේ වගේ පිටි වැඩිපුර තියෙන හැමතැනම හොඳට ඇදලා තවත් රොටිය ලොකු කරගන්නවා. ඔන්න දැන් අපි රොටිය හදාගෙන ඉවරයි. හරි. දැන් අපි හදාගත්ත පිරවුමෙන් ටිකක් අරගෙන මේ විදිහට රොටිය තියාගමු. ඊළඟට මම රොටිය මේ කෙළවරින් අල්ලලා පිරවුම වැහෙන විදිහට මැද්දට නවා ගන්නවා. ඊට පස්සේ අනෙත් කෙළවරත් පිරවුම වැහෙන විදිහට මැද්දට නවා ගන්නවා. දැන් මේ කෙළවර මේ වගේ පිරවුම වැහෙන විදිහට මැද්දට නවා ගන්න. ඊළඟට රොටිය මේ විදිහට අල්ලලා ඉස්සරහට එකපාරක් නවා ගන්න.
ඊට පස්සේ අනිත් පැත්තට නවා ගන්න. දැන් මම රොටිය මේ විදිහට මැදට අරගෙන මේ හරිය තියෙන පිටි ටික අතින් හදා ගන්නවා. ඊළඟට පැත්තෙන් පැත්ත හරව නවා ගන්නවා. අග කෙළවර මේ විදිහට මැදට නවනවා. ඒක මම පැත්තකින් අරන් තියලා ඒ විදිහට ඔක්කොම එළවලු රොටි ටික හදා ගන්නවා. දැන් අපි පෑන් එක ලිපේ තියලා ඒකට පොල් තෙල් ටිකක් දාගෙන පෑන් එක වටේටම හොඳට ගා ගන්නවා. ඊළඟට අපි හදාගත්තු එළවලු රොටි ටික පෑන් එකෙන් තියා ගන්නවා. මදගින්නේ මේ විදිහට එක පැත්තක් විනාඩි 2ක් විතර පුච්ච ගන්න ඕනේ. ඒ පැත්ත බාගෙට පිච්චෙද්දී එළවලු රොටි ටික අනිත් පැත්ත හරව ගන්නවා. ඒ පැත්තත් බාගෙට පිච්චෙද්දී එළවලු රොටි ටික කෙලින් කරලා වටෙත් හොඳට පුච්ච ගන්න ඕනේ. මේ විදිහට පැත්තෙන් පැත්ත හරව එළවලු රොටි ටික හොඳට පුච්ච ගමු. ඔන්න දැන් අපේ එළවලු රොටි ටික හොඳට පිච්චිලායි තියෙන්නේ. මේ විදිහට ඔක්කොම ටික හදාගමු. මේ තමයි අපි ගෙදරදීම හදාගත්තු රසම රස එළවලු රොටි. ඔබත් නිවසේදීම මේ වගේ රසවත්ම ආහාර හදනවා වගේම අපේ වීඩියෝස් වලට ලයික් කරන්නත්, කමෙන්ට් කරන්නත්, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා.